ඔයාලටත් මෙන්න මෙහෙම වෙනවද? කොහොමද දන්නවද? සමහර දවස්වලට අපේ හිතට අර අපි බලාපොරොත්තු නොවෙච්ච තරම් බරක් වගේ දෙයක් දැනෙන්නේ. එහෙම නැත්නම් අපි මොන තරම් දේවල් කරත් ඒ කරන වෙලාවෙදිවත් එහෙම නැත්නම් කරායින් පස්සෙවත් අපේ හිතට වැඩි නිදහසක් එක්ක සතුටක් දැනෙන්නේ නැති දවස් සහ අවස්ථා තියෙන්නේ. ඕකට හේතුව තමයි අපි අපෙන් වෙන දේවල්. ඒ කියන්නේ අපි එක්සැම්පල් එකක් විදිහට ගමු මිස්ටේක් එකක් කියලා. ඒ දේ අවුරුදු ගානකට කලින් වෙච්ච දෙයක් වුණත් අපි තාමත් ඒ ගැන හිත හිත ඒක ඔළුවේ තියාගෙන තාමත් ඉන්නවා නම්, එහෙම නැත්නම් අපි මොන හරි අවස්ථාවක ගොඩක් ප්‍රෙෂර් වුණා නම් අපි තාම ඒක අමතක කරලා නැත්නම් අපිට මේ යන ගමන් හැම එකක්ම ගොඩක් බරයි වගේම හිතට සහනයක් සතුටක් දැනෙන්නේ නැහැ.